මේ MSI DS501 gaming headset එක. ඔගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා තවත් unboxing එකකට. ඉතින් මේ unboxing එකේදී අපි කතා කරන්න යන්නේ MSI DS501 gaming headset එක. ඉතින් මේ headset එක දැනට ඒ කියන්නේ 2018 මාර්තු වෙද්දී රුපියල් 6500කට වගේ ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ unboxing එකට අපිට මේ headset එක දීලා තියෙන්නේ දෙහිවල Nanotech එකෙන්. ඉතින් මෙතනදී headset එකේ features ගැන කතා කරන්න කලින් අපි බලමු package එකේ මොනවද එන්නේ කියලා. Right, ඉතින් මේ දේවල් තමයි අපිට package එකේ එන්නේ අපේ MSI DS501 gaming headset එක. ඒ වගේම තමයි පොඩි user guide එකක් තියෙනවා MSI එකෙන්. mic එක, ඒ වගේම volume controls, mic on off switch මේ වගේ දේවල් ගැන පොඩි විස්තරයක් කරලා. ඉතින් ඒක අපි පැත්තකින් තියලා යමු අපේ headset එක ගැන කතා කරන්න. ඉතින් මේ gaming headset එකේ review එක මම ඔයාලට අරගෙන එන්නේ මේක සතියක් විතර පාවිච්චි කරලා බලලා මගේ අත්දැකීම අනුව ඔයාලට කියන්න මොන වගේ experience එකක්ද මේකෙන් ගන්න පුළුවන් කියලා. ඉතින් මේ headset එක මේ තියෙන price range එකත් එක්ක build quality එක ගොඩක් හොඳයි කියලා කියන්න පුළුවන්. ගොඩක් සැහැල්ලු headset එකක්, ඔළුවට ලොකු බරක් අමාරුවක් නැහැ. ඒ වගේම මේ හදලා තියෙන plastic material එක උනත් බොහොම හොඳ build quality එකක් තියෙනවා. කාලයක් පාවිච්චි කරන්න පුළුවන් විදිහට. ඒ වගේම තමයි අපි headset එකේ ඉතුරු දේවල් ගැන කතා කරොත් අපිට තියෙනවා inline mic on off switch එකක් වගේම volume control එකක්. මේක සෑහෙන ලොකුවට තමයි හදලා තියෙන්නේ. සාමාන්‍යයෙන් headset එකේ ඉඳලා පොඩි දුරකින් ඔයගොල්ලෝ game එකක් වුණත් ගහද්දී තනි අතකින් බොහොම ලේසියෙන් audio adjust කරගන්න, ඒ වගේම mic එක on off කරගන්න පුළුවන් විදිහට. ඉතින් ඒක ගොඩක් හොඳයි. මොකද පුංචි control එකක් නම් අපිට ගොඩක් වෙලා හොයන්න වෙනවා. නමුත් මේ control එකත් එක්ක ගොඩක් ලේසි volume up down කරන්න game එකක් ගහන ගමන් on the fly. ඉතින් ඒ වගේම තමයි code එක ගැන ගත්තොත් මේක බොහොම simple rubber plastic mix එකක කේබල් එකක් තියෙන, අපිට braided කේබල් එකක් නැහැ. ඒ වගේම තමයි කේබල් එක අන්තිමට අපිට 3.5mm mic ඒ වගේම audio jack දෙකක් විදිහට තමයි ඉවර වෙන්නේ. මේකට අපිට convert එකක් එන්නේ නැහැ pack එකේදී. ඉතින් මේ දේවල් ටික තමයි wire එක එහෙම නැත්නම් කේබල් එක ගැන අපිට කියන්න තියෙන්නේ. ඊළඟට අපි කතා කරමු අපේ headset එක ගැන. ඉතින් මේකේ audio quality එක අතින් ගත්තොත් ඔයාලා ගොඩක් වෙලාවට ගේමිං නම් කරන්නේ ඒකට හොඳට බැලන්ස් කරලා තියෙනවා කියලා කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම මේකෙදී මගේ වීඩියෝ එඩිට් වලටත් මේක පාවිච්චි කරලා බැලුවා කොහොමද මේකේ audio quality එක කියලා. ඒ වගේම ගේමිං වලදී බැලුවා. ඉතින් එතනදී ගොඩක් බැලන්ස් හොඳ quality එකක sound එකක් මේ MSI DS501 gaming headset එකෙන් ගන්න පුළුවන්. ඉතින් ඒක මම හිතන්නේ මේ තියෙන price range එකත් එක්ක sound quality එක අතින් ගත්තොත් හොඳ මට්ටමක තියෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් ඊළඟට මම කතා කරන්න යන්නේ mic එක ගැන. ඉතින් මේ headset එකේ තියෙන mic එක අපිට බොහොම ලේසියෙන් ඕන විදිහට position කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක අපිට පාවිච්චි කරන්නේ නැති වෙලාවට බොහොම ලේසියෙන් උඩට කරලා තියන්න පුළුවන්. headset එකේ mic එකේ audio quality එක තමයි මේ තමයි DS501 gaming headset එකේ තියෙන mic එකෙන් අපිට ඇහෙන සද්දේ. ඉතින් ඕගොල්ලන්ට බලන්න පුළුවන් හොඳ clear crisp voice එකක් මේකෙන් record වෙනවා. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් ඔයාලගේ online gaming ඒ වගේම online calls වගේ දේවල් වලට මේ mic එකෙන් හොඳ clear voice එකක් ගන්න පුළුවන්. headset එකේ තියෙන ear muffs එහෙම නැත්නම් ඔයාලගේ මේ කන වටේට එන pad එක ටිකක් විතර ඝනකම finish එකක් තමයි, rubber finish එකක් තමයි තියෙන්නේ. නමුත් මේක gaming කරද්දී කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි අපිට headset එක අපිට ඕන විදිහට adjust කරන්න බෑ. ඒ වෙනුවට මේ inline එහෙම නැත්නම් ඇතුලේ තියෙන cushion එක තමයි, ඇතුලේ තියෙන මේ head adjustable band එක, auto adjustable
බෑන්ඩ් එක තමයි අපිට ඒකට උදව් වෙන්නේ. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් හෙඩ්සෙට් එක දාගත්තට පස්සේ ඔයාලට එතනදිත් ඒක හොඳ ඇඩ්ජස්ට්මන්ට් එකක් වෙනවා. ඉතින් මේ තමයි මම හිතන්නේ මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක ඔයාලට කියන්න පුළුවන් දේ, ඔයාලට දෙන්න පුළුවන් ෆීඩ්බැක් එක. නමුත් ඕඩියෝ ක්වොලිටි එක ඒ වගේම built-in මයික්‍රොෆෝන් එකේ ක්වොලිටි එක අතින් ගත්තම MSI DS501 කියලා කියන්නේ ඔයාලා ගෙවන ගානට හොඳ entry level gaming headset එකක් කියලා කියන්න පුළුවන්. මේ headset එක ඔයාලට දෙහිවල Nanotech එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වගේ reviews දිගටම අරගෙන එනවා. channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.